Hi guys, welcome to my channel. ඔන්න ඉතින් අද මම ප්ලේ කරන්න යන්නේ සුපිරිම සුපිරි Free Fire. එහෙම නැත්නම් ඔයාලගේ භාෂාවෙන් FF. අද ඉතින් මං ගහන්න යන්නේ ලෝන් වුල්ෆ් එකක්. වැඩි කතා නැතුව අපි යන් මැච් එකට. පටන් ගන්න කලින් කියන්න ඕනේ මං බොටා මට ගහන්න බෑ කීකේ ගොන් අතට ගන්න එපා. දිනන්න පුළුවන් පරදින්න පුළුවන්. මේ තියෙන මගේ ඇකවුන්ට් එක. දැන් කවුරුත් මට මේ ඇකවුන්ට් එක රිපෝට් ගහන්න එපා, මට දුක හිතෙනවා. අපි වැඩි කතා නැතුව යන් මැච් එකට. පටන් ගත්තා. ආපු ගමන් සෙට් වුණා එක්කෙනෙක්ව බලමු ගහන්න පුළුවන් වෙයිද කියලා. එයා ඩෙසර්ට් ඊගල් එක ගන්න අපිත් දෙමු ඒකෙන්ම. ඔන්න පටන් ගන්න යන්නේ. අලුත් අප්ඩේට් එක හරියට වැඩක් නෑ මට පේන විදිහට. ඕල්ඩ් is gold හැමතිස්සෙම ඉස්සර කාලේ ඒවා තමයි මං නම් හරියන්නේ. ඉස්සර කාලේ තිබ්බ විදිය. අයියෝ පොර ලැග් එපා වෙනවනේ ඉතින්. ගන්න එක තෝරගත්ත විතර මැච් එක ගන්න එපා වෙනවනේ. දැන් මේ මැච් එක දාලා යන්න බෑ, හොන ස්කෝර් එක බහින. අපි මේක මෙහෙම්මම ගහමු. අයියෝ පින්නේ අප්පා එන්නකෝ ඔයා. කොහෙද ඔයා? එන්න ඔයා. අයියෝ එක දෙයක් කියන්න තියෙනවා, මගේ ගේමින් හොඳයි නම් පහලින් දාගෙන යන්න කමෙන්ට් එකක්. මගේ අඩුපාඩු තියෙනවා නම් අඩුපාඩුත් පහලින් දාගෙන යන්න කමෙන්ට් එකක්. අපි ගමු AWM එක. දෙන්නම් අද. දෙන්න දෙයක් නෑ. පොර පින්. අපි ඔහොම දුවගෙන ගිහිල්ලා වැඩිපුර ඩැමේජ් එකක් ගමු. මෙතනින් ගන්න පුළුවන් සුපිරි ඩැමේජ් එක. ප්ලීස් මං ඔයාලගෙන් එක දෙයක් ඉල්ලන්නම්. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද මගේ චැනල් එකට තාම සබ්ස්ක්‍රයිබර්ස්ලා 65යි. මං තාම පොඩි චැනල් එකක් කරගෙන යන්නේ. මගේ ලොකු ගෝල් එකක් තියෙනවා. මට ඒකට යන්න උදව් කරන්න. හරි අපි එනමිට දෙමු. පින් වෙච්ච එනමිට ආතල් එකක්. ඇයි එනමි ඔයා පින් උනේ? ඔයාගේ පින් එක නිසා මං ඉන්නේ ගොඩක් දුකින්. ගාන්ට හෙඩ් එක අල්ලන්න ඕනේ. ආ පොර කණ්ණාඩි දෙකකුත් දාගෙන ඉන්නේ. වාව්. හිටියනම් මං කන්න පුළුවන්. දැන් මං මේ මෙතන වැඩ්ඩා වගේ ගැහුවට පින් වෙලා හින්දා කන්න පුළුවන්. මැච් පොයින්ට් තව එකයි ඕනේ. ඉතින් මං ඒක දිනනවා. හරි මං මේක දිනනවා. ඒක වෙනම කතාවක්. දැන් ආයේ තෝරන්නේ නෑ. ඒ වුණාට මට ගන් එකක් දෙනවා. ඒ දෙන ගන් එකෙන් ගහනවද අතින් ගහනවද? නෑ මං ගන් එකෙන් ගහනවා. ඔයාලත් මං වගේ හොඳ දරුවෙක් වෙන්න. අතින් ගහන්න නැතුව ගන් එකෙන් ගහන්න පුරුදු වෙන්න. හරි හරි මල්ලි මං දිනන්න යන්නේ. යේ මං දින්නා. මගේ පළවෙනි Free Fire video එක බලපු ඔයාලට ස්තුතියි. මාව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා ෂෙයා කරන්න. බායි. එහෙනම් අපි තවත් දවසක හම්බෙමු.